ඔයාලට ඩිස්නි සමාගමේ කේස් ස්ටඩි එක තමයි අරගෙන අවිල්ලා තියෙන්නේ. ඔය YouTube එකෙන් පීරලා බැලුවත් මේ වගේ වීඩියෝ එකක් සිංහලෙන් බලා ගන්න හම්බෙන්නේ නැහැ. එහෙනම් අපි වීඩියෝ ඉතිහාසයේ ප්‍රසිද්ධම ආයතනයක් තමයි ඩිස්නි. ඔය සමහරවිට ඩිස්නිලන්ඩ් එක දැකලා ඇති ඩිස්නිලන්ඩ් එකට ගිහිල්ලා ඇති එක ඩිස්නි කාටුන් එකක් හරි බලලා ඇති ඔයා. මිකි මවුස් ඔය වගේ ගොඩක් කැරක්ටර්ස් මෙයා අතින් නිර්මාණය වුණා මේ ඩිස්නි. ඒ වගේම මේ ආයතනය වටිනවා ඩොලර් බිලියන 130කට වැඩිය මේ ආයතනය වටිනවා. මේ ඩිස්නි සමාගමේ නිර්මාණය කරපු ෆවුන්ඩර් මේ දේවල් කරන්න කලින් මෙයා හෝම්ලෙස් කෙනෙක්. ගෙදරක් නැති කෙනෙක් තමයි මේ ඩිස්නි සමාගම නිර්මාණය කරේ. only $14 ඩොලර් 40යි එයාගේ පොකට් එකේ තිබ්බේ මේ ඩිස්නි සමාගම නිර්මාණය කරපු කෙනා. දැන් එකමත් එක පවුලක හිටිය එලියාස් ඩිස්නි සහ ෆ්ලෝරා ඩිස්නි කියලා දෙන්නේ. එලියාස් ඩිස්නි කියන්නේ පිරිමි කෙනෙක්, ෆ්ලෝරා ඩිස්නි කියන්නේ ගෑනු කෙනෙක්. දැන් මේ එලියස්ටයි ෆ්ලෝරාටයි 4 දෙනෙක් හිටියා පුතු. මේ 4 දෙනාගේ නම කිව්වොත් හර්බ් ඩිස්නි, රේ ඩිස්නි, රොයි ඩිස්නි, වෝල්ට් ඩිස්නි, රුත් ඩිස්නි. ඔයා පොඩ්ඩක් හොයලා බලුවොත් ඔයා මේ වෝල්ට් ඩිස්නිගේ නම දන්නවා. ඔන්න ඔය පුතු 4 දෙනා මෙයාලට හිටියා. හැබැයි ඔයාලා හිතනවට වඩා මේ ලයිෆ් එක ගොඩක් කෝල්ඩ්. ඉතින් මෙයාලට කොටින්ම ගෙදරක් ආවා තිබුණේ නැහැ. මේ අතරේ රොයි ඩිස්නි කියන පුතා ෆාම් එකක් කරන්න හැදුවා. ඒ වැඩේ ලොකුවට හරියන්නේ. මේ පවුලේ කිසිම කෙනෙක් හිටියේ නැහැ ලක්ෂරි ඇෆෝඩ් කරන්න පුළුවන් කෙනෙක්. දැන් තමයි වෝල්ට් ඩිස්නි මේ කතාවට එන්නේ. වෝල්ට්ගේ පොඩි කාලේ ඉඳන්ම පැෂන් එක තිබ්බේ චිත්‍රවලට, කාටුන් චිත්‍ර කතාවලට, ඔන්න ඔය වගේ දේවල් වලට තමයි. අන්න ඒ වෙලාවේ වෝල්ට් ඩිසයිඩ් කරනවා කාටුනිස්ට් කෙනෙක් වෙන්න. මෙයාට ඕන වෙන්නේ එයාගේ පැෂන් එක පාවිච්චි කරලා ලෝකෙ ලොකුම එයාගේ ආයතනයක් නිර්මාණය කරන්න. ඒ දැන් තියෙන වෝල්ට් ඩිස්නි සමාගම. දැන් අපි බලමු අවුරුදු 7කට පස්සේ 1917 ඩිස්නි ෆැමිලි එක අර මුලදී හිටපු ෆැමිලි එක ආයි චිකාගෝ වලට යනවා. වෝල්ට්ත් ඉතින් අර පුංචි දේවල් ගන්න උන හැන්ඩිමෑන්, නයිට් ගාඩ් කෙනෙක්. මේ කාලේ ටිකේදී එයාට චිත්‍ර අඳින්න චුට්ටක්වත් පුළුවන් වුණ හැකියාවක් ලැබුණේ නැහැ. වෝල්ට් වැඩ කරේ හරි පොඩි ෆැක්ටරි එකක. පළවෙනි ලෝක යුද්ධ 1918 ගොඩාක් කට්ටිය මේ හමුදාවට පදව ගත්තා. ඉතින් වෝල්ට් මේකේ රෙඩ් ක්‍රොස් මේකේ ඔය යුද්ධයට ගිහිල්ලා තුවාල වෙලා එන කට්ටියට බෙහෙත් කරන ඩ්‍රයිවර් කෙනෙක් විදියට හිටියේ. බෙහෙත් කරන්න කට්ටිය ගෙනියන ඩ්‍රයිවර් කෙනෙක් විදියට හිටියා වෝල්ට් වැඩ කරා. එතකොට වෝල්ට් වයස තිබුණේ අවුරුදු 16යි. මිලියන 13 මිලියන 14 ඉක්මවා ගිහිල්ලා මිනිස්සු මැරුණා පළමු ලෝක යුද්ධෙ නිසා. කොටින්ම වෝල්ට්ව හොස්පිටල් එකට යන්න වුණා. චිකාගෝ වල ඉඳලා ෆ්‍රාන්ස් වලට 1919 ඩිස්නි ෆැමිලි එක යනවා. ඒ තමයි වෝල්ට් හයි ස්කූල් එකට යන්නේ. හැබැයි වෝල්ට්ගේ තාත්තා අයමත් පාරක් කැන්සස් සිටි එකට ගියා ට්‍රේන් එකේ. මේත් එක්ක ඒ පවුලේ හිටපු රොයි සහ වෝල්ට් උත් ගියා. දැන් වෝල්ට් ආර්ට් ස්ටුඩියෝ එකක් හොයාගෙන රොයි සහ යනවා පස්මන් රුබින් කියන කමර්ෂල් ආර්ට් ස්ටුඩියෝ එකට. වැඩේ කියන්නේ මෙයා මෙතෙන් ජොබ් එකක් කොහොම හරි ගන්න. මේත් එක්ක වෝල්ට් ඉගෙන ගත්ත කොහොමද කට් ඇනිමේෂන්ස් කරන්නේ, කොහොමද අර ෆ්ලිප් බ්ලොක්ස් වගේ ඒවා හදන්නේ, කට් ඇනිමේෂන් හදන්නේ කොහොමද, ඒ වගේ එක දේවල් මෙයා ඉගෙන. ඔයාලා දන්නවා ඉස්සර කාටුන් හදන්නේ ඔය කොලේ එහෙම කරලා ඒ වගේ දේවල් මෙයා ඉගෙන ගත්තා වෝල්ට්. ගොඩක් ඉක්මනට මෙයාට පුළුවන් වෙනවා මේ වෝල්ට් කැමරාවකුත් ඔපරේට් කරන්න. ටික කාලෙකින් මෙයා ඇනිමේෂන් ගැනත් ගොඩක් දැනගන්න. මෙයාටත් ඕන වෙනවා ඒනකොට තිබිච්ච කොකෝලිකෝන් වගේ කාටුන් එකක් හදන්න. මෙයා ලයිබ්‍රරි එකට ගිහිල්ලා පොත් කිහිපයක් පවා කියවලා බලන. වාසනාවකට කැන්සස් සිටි ෆිල්ම් ඇන්ඩ් කම්පැනි කියන ආයතනය වෝල්ට් එන්න කියනවා මේකේ කාටුන් ඇනිමේෂන් එකක් හදන්න. මේක සම්පූර්ණයෙන්ම අතෙන් ඇඳලා කරන්න ඕන. ඉතින් වෝල්ට් පටන් ගත්තේ එයාගේ කාටුන් එක මේ විදියට මුලින්ම. අන්තිමේදී යාට පුළුවන් වෙනවා
ෆීට් 300ක් ෆීට් කාටුන් ඇනිමේෂන් එකක් හදන්න. ඔය කාටුන් ඇනිමේෂන් ගැන අධ්‍යයනය කරලා තියෙනවා නම් මොකද්ද මේ 300 ෆීට් කියන එක ගැන ඔයාලා දන්නවා. වැඩේ සාර්ථකයි. මේක ප්‍රසිද්ධ වෙනවා. ඊට පස්සේ වෝල්ට් පටන් ගන්න ලෝෆ් ඔෆ් ග්‍රෑම්ස් කියලා ආයතනයක්. මෙයාලත් අනිත් ස්ටුඩියෝස් වගේ කාටුන් නිර්මාණය කරන්න try කරනවා. ඉතින් මේ වෝල්ට් හැම වෙලේම ફોකස් කරන අලුත් දෙයක් කරන්න. මේ අලුතෙන් කාටුන්ස් කිහිපයක්ම නිර්මාණය කරා. දැන් අපි ගොඩක් දන්න ප්‍රසිද්ධ ඒවා එයා එතකොට නිර්මාණය කරා. ලෝෆ් ඔෆ් ග්‍රෑම් කියන මේ වෝල්ට්ගේ ආයතනයෙන් සින්ඩරෙල්ලා, ලිටල් රෙඩ් රයිඩින් හුඩ්, ඇලිස් ඉන් වන්ඩර්ලන්ඩ් වගේ දේවල් නිෂ්පාදනය වුණා. දැන් අපි දන්නේ ඒ දේවල් දැන් හොඳට දැන් ප්‍රසිද්ධ වෙලා සුපිරියට ඇවිල්ලා තිබ්බට ඕක පටන් ගත්තේ ලෝෆ් ඔෆ් ග්‍රෑම් කියන මේ වෝල්ට්ගේ ආයතනයෙන් මේ කාටුන් ටික නිර්මාණය වුණා. මේවා නිර්මාණය වුණේ ෆෙයාරි ටේල්ස් ඉන්. එයා ඉන්වෙස්ටර්ස්ලට කතා කරා. මේක ටික ටික පෝස්ට් ගහලා ඒක ප්‍රසිද්ධ කරන්න හැදුවා. එතනදී මෙයා හය වෙන උබර් කියලා කෙනෙකුයි තව 5 අනිත් තවත් 5 ඇනිමේටර්ස්ලා මෙයා හය කරනවා. ඇනිමේටර්ස්ලා තවත් 5 දෙනෙක්. 1920 මෙයා කාටුන් 6 පළවෙනි වතාවට රිලීස් කරා. මොනවද දන්නවද? The Four Musicians of Bremen, Little Red Riding Hood, Puss in Boots, Jack and the Beanstalk, Goldilocks, Cinderella කියන කාටුන් වෝල්ට් ඩිස්නි ටීම් එකට ගොඩක් සාර්ථකව මේ දේවල් නිර්මාණය කරන්න පුළුවන් වෙනවා. ඒ වගේ මේ විකාශනය කරන පික්ටෝරියා ක්ලබ්ස් කියන කම්පැනි එකට මේ වැයුවා. දැන් අපි බලමු මේ එතනින් පස්සේ කොහොමද මෙයා එන්නේ හොලිවුඩ්. දැන් වෝල්ට් මේ විදිහට මෙයාගේ ආර්ට් ජීවිතේ දැන් මෙයා මේ හොලිවුඩ් එකට එන්න මොකද්ද කරන්නේ? එයා දාලා තිබිච්ච කැමරා එක විකුණලා කැලිෆෝනියාවල හොලිවුඩ් වලට යනවා. එයාගේ අංකල් රොබර්ට් කියලා මෙයා පුංචි බිස්නස් එකක් වගේ දෙයක් කරන්න යනවා. ඒ වගේම මතක තියාගන්න වෝල්ට් ගා පොකට් එකේ තියෙන ඩොලර් 40ක්. ඉතින් වෝල්ට් දැනගන්න මේ මුදලින් කරන්න බෑ කියලා රෝයි කියන ඒ පවුලේ හිටපු කෙනාට කියන සල්ලි ටිකක් එවන්න පුළුවන්ද කියලා. එතකොට රෝයි ඒවල තිබ්බ ඇයි ඔයා කාටුන්ස් හදන එක ආයෙත් පටන් ගන්නෙ නැත්තේ? එතකොට වෝල්ට් කියනවා නෑ මම ගොඩක් පරක්කු. මම දකින්නේ නෑ මේ සුපිරි නිව්යෝර්ක් බොයිස්ලත් එක්ක කිසිම දෙයක් මට හැප්පෙන්න පුළුවන් වෙයි කියලා. දැන් කැලිෆෝනියාවල එයා ගියපු තැන කිසිම කාටුනිස්ට් කෙනෙක් හිටියේ නෑ. මෙයා මේ විදිහට කාටුන් හදලා මේක ළමයි අතර පෙන්න ළමයි අතර ප්‍රසිද්ධියකට ගන්න මේ ප්‍රසිද්ධ කරන මේ එයාගේ මේ ලෝෆ් ඔෆ් ග්‍රෑම් ස්ටුඩියෝ කියන ආයතනය තවත් ප්‍රසිද්ධ කරනවා. දැන් මෙයා ආයිමත් පාරක් වැඩ පටන් ගන්නවා. මෙයාලගේ ඒ වෙනකොට තිබිච්ච අන්තිම කාටුන් එක විදිහට හදලා තිබ්බේ ඔස්වල්ඩ් ದಿ ලකි රැබිට් කියන කාටුන් එක. මෙයා ගොඩක් මිකි මවුස්ට සමාන කැරක්ටර්. මේක ගොඩක් ප්‍රසිද්ධ වුණා මේ ට්‍රෝලි ට්‍රබල්ස් කියන එක හරහා ගොඩක් ප්‍රසිද්ධ වෙන්න ගත්තා. යුනිවර්සල් පික්චර්ස් ලවා මේක මේ බාරගත්තා. එයාලගේ ෆිල්ම් එක රයිට් කරගන්න. දැන් ඔන්න වෝල්ට් අලුත් දෙයක් කරනවා. මෙයා නිව් කැරක්ටර් කෙනෙක් හඳුන්වලා දෙනවා. මෙයා එක එක ඇනිමල්ස්ලා ඇඳලා ස්කෙච් කරලා මෙයාගේ අයිඩියාස් බලනවා මොකක්ද හරියන්නේ. මෙයා මේ අතර ඇඳපු එක චිත්‍රයක් තමයි මීයේ. මේ මීයාව මෙයා දිගටම මෙහෙම ඇඳ ඉඳිද්දී මේ අවසානයේදී මේ මවුස් කියන සතාව මේ අලුත් කැරක්ටර් එකක් කරගන්නවා. ස්කෙචි යාම්ස් තියෙන දිග නැට්ටක් තියෙන මේ මවුස් මේ මවුස්ව ගත්තේ අද අපි දන්න මිකී මවුස් කියන කැරක්ටර් එක විදියට. මේක හිතනවටත් වැඩිය ප්‍රසිද්ධ වුණා. මේ මිකී මවුස් කියන ෆිල්ම් එක යුනිවර්සල් පික්චර්ස්ලත් බාරගන්න. දැන් මේ මිකී මවුස් නැෂනල් එම්නෙස් කාටුන් එකක් වුණා USA වල. මේ තියන්නේ වෝල්ට් මිකී මවුස් ගැන කියපුවා. මිකී කියන්නේ ලස්සන ෆෙලෝ කෙනෙක්. මෙයා කිසිම හාම් වෙන වැඩක් ස්ක්‍රේප්ස් වැඩක්වත් කරන්නේ. ෆෝල්ට් එක එයාගේ ෆෝල්ට් එකක් always manage කරගන්න come up green. මම මේක ඉංග්‍රීසියෙන් ඔයාලට කිව්වොත් Mickey's a nice fellow who never does any harm, who gets in scrapes, doth no fault of his own, but always manage to come up green. ඔය තියෙන්නේ වෝල්ට් මිකී මවුස් කියන කැරක්ටර් ගැන කියපු.
ඔන්න දැන් ටික ටික මෙච්චර කල් බ්ලැක් ඇන්ඩ් වයිට් හදාගෙන ගියපු දේවල් කලර් විදියට මේ කාටුන් හදන්න පටන් ගත්තා. ඉතින් මේ රෝයි කියන කෙනාගෙන අපි ගොඩක් ක්‍රේසිලු මේ වගේ කලර් අපි දැන් ලොකු තැනකට ඇවිල්ලා ඉන්න කලර් කාටුන්ස් අපිට දැන් හදන්න. එතකොට වෝල්ට් කියනවා අපිට පික්චර්ස් හදන්න වෙයි ගොඩක්. අපිට ලොකු එක්සයිට්මන්ට් එකක් මේකෙන් එයි. අපිට ගොඩක් බිගර් රෙන්ටල්ස් එයි. මෙයාලගේ පළවෙනි ෆියුචර් ෆිල්ම් එක රිලීස් කරා. ඒ තමයි ස්නෝ වයිට් and the seven dwarfs කියන ෆියුචර් ෆිල්ම් එක. මෙයාලා 1934 දී මෙයාලගේ මේ ස්නෝ වයිට් කියන කැරක්ටර් එක ඩිස්නි ෆොලි විදියට හඳුන්වනවා. මේ ස්නෝ වයිට් කියන මූවි එක හරහා ඩොලර් මිලියන 8ක් උපයනවා. අද වෙද්දි ඩොලර් මිලියන 100ක් උපයලා තියෙනවා. එයා මේකට ෆියුචර් ෆිල්ම්ස් හදුවා. 1940 පිනෝකියෝ, 1940 ෆැන්ටාසියා කියන ෆිල්ම් එක, 1941 ඩම්බෝ කියන ෆිල්ම් එක. මෙන්න මෙයාගේ ෆියුචර් ෆිල්ම්ස් මෙයා හැදුවා. මෙයා අලුත් ස්ටුඩියෝ එකක් බයි කරනවා වෝල්ට් ඩිස්නි ස්ටුඩියෝස් කියලා. ඒ වගේම මෙයා අලුත් ගෙදරකුත් අරගෙන එයාගේ අම්මට සහ සලකන මේ එයාලගේ අම්මවයි තාත්තවයි ඒ ගෙදරට එක්කගෙන අවාසනාවකට 1938 දී මේ වෝල්ට් ඩිස්නි සමාගමේ වෝල්ට්ගේ අම්මා ෆ්ලෝරා ඒ වෙනකොටත් මැරිලා. 1951 ඇලීස් ඉන් වන්ඩර්ලෑන්ඩ්, 1953 පීටර් පෑන් කියන ෆිල්ම්ස් උන් මෙයා නිර්මාණය. මෙයා ඊට පස්සේ ග්‍රිෆිත් කියලා පාක් එකක් ඕපන් කරා ලොස් ඇන්ජලිස් වල සහ කැලිෆෝනියාවල. ඊට පස්සේ එතනින් එහාට ගිහලා හැදුවා ඩිස්නිලෑන්ඩ් එක. මේ ඩිස්නිලෑන්ඩ් එකට විසිටර්ස්ලා මිලියන 3කට වැඩි එනවා. ඉතින් ඇත්තටම මෙන්න මේ විදිහට තමයි ඩිස්නි සමාගමේ කේස් ස්ටඩි එක. ඩිස්නි සමාගම කොහොමද නිර්මාණය වුණේ කියලා අද අපි කතා කරේ. ඉතින් ඩිස්නි සමාගමේ කේස් ස්ටඩි එකෙන් මට ගෙදර ගෙනියන්න දෙන ලෙසන්ස්. ඔයා දැන් කොතන හිටියත් කොච්චර ෆේලියර් වුණත් අනාගතේ ඒවට හදාගන්න පුළුවන්. අංක 2 පැෂන් එකක් තියෙනවා නම් ඕන දෙයක් කරන්න පුළුවන්. ඔගේ පැෂන් එක ඔයා ඉක්මනට හොයාගන්න. අංක 3 ඔයා උදාහරණයකට ගන්න මේ ඩිස්නි සමාගමේ නිර්මාතෘ වෝල්ට් ඩිස්නිගේ වයස අවුරුදු 16 වෙද්දිම මෙයා මේක පටන් මෙයා ගාව එකතු කරලා තිබ්බ ඩොලර් 40යි. ඒක ඩොලර් මිලියන 3ට මෙයා ගෙනාවේ කොහොමද? ඉතින් ඔය වගේ දේවල් ගොඩක් අද අපි වීඩියෝ එකෙන් කතා කරා. ඉතින් අවසාන වශයෙන් ඔයාලට ඊළඟ වීඩියෝ එක විදිහට ඕනේ මොනවද කියලා මම ඔයාලට පොඩ්ඩක් ඔයාලට කියන්න ලේසි වෙන්න 3ක් දෙන්නම් ඔපිනියන්ස්. අංක 1 ලෙගෝ සමාගමේ කේස් ස්ටඩි එක ගැන අපට වීඩියෝ එකක් හදන්න පුළුවන්. ලෙගෝ සමාගම කොහොමද නිර්මාණය වුණේ වගේ දේවල් ගැන අපිට වීඩියෝ එකක් හදන්න පුළුවන් හැකියාව තිබෙනවා. ඊට අමතරව සබ්වේ සමාගම කොහොමද නිර්මාණය වුණේ? සබ්වේ කියන සමාගම කොහොමද නිර්මාණය වුණේ කියන එක ගැන අපිට වීඩියෝ එකක් හදන්න පුළුවන්. ඒ වගේම අපිට මාවල් සමාගමේ කේස් ස්ටඩි එක ගැන වීඩියෝ එකක් හදන්න පුළුවන්. එහෙනම් අද අපි ගිහිල්ලා එන්න PC රියල්ගේ subscribe කරන්න. එහෙනම් අපි ගිහිල්ලා එන්න.